Hi guys, අද අපි ඔයාලව එක්කන් ආවේ ගාල්ල තියෙන සුපිරිම ප්ලේස් එකකට. මේ ප්ලේස් එකේ නම තමයි The Chicken House. ඔයාලට බඩ පිරෙන්න කෑම කන්න පුළුවන් මෙතන. මේකේ ඇතුළට ආවම ඔයාලට පේනවා මෙතන මාරම view එකක් තියෙනවා කියලා. ඒ වගේම මෙතන මාරම සෙනගක් ඉන්නේ. ඒ වගේම මෙයාලගේ මෙනු එකත් මාරම ලොකුයි. ඔයාලා කැමති විදිහටම මෙතන කෑම ගන්න පුළුවන්. ඔයාලා කැමතිම කෑමක් තියෙනවා. ඉතින් අද අපි ඕඩර් කරේ fried rice full දෙකක්. අද අපේ ඔක්කොම හිටියා 4 දෙනෙක්. ඒක නිසා අපි full දෙකක් ඕඩර් කරා. මෙයාලගේ ගාර්ඩන් එකත් මාරම ලස්සනයි. ඒක නිසා අපි එළිය ටේබල් එකට ගියා. ඉතින් යාළුවනේ අපේ ඕඩර් එක නම් ආවා. මේ කෑම කනවා මාරම රසයි. ඔයාලට පේනවද යාළුවනේ මේ කෑම එක ගොඩාක් තියෙනවා. අපි 4 දෙනාටත් වැඩි වුණා. ඒ තරම් මෙයාලා කෑම ගොඩක් දාලා දෙනවා. ඒ වගේම යාළුවනේ මෙයාලගේ සර්විස් එකත් මාරම හොඳයි. ඉතින් යාළුවනේ අපි කාලා දැන් ඉවරයි. මේ ඔක්කොම ගියේ අපිට රුපියල් 3000ක් වගේ පොඩි මුදලක්. මට කියන්න තියෙන්නේ ඔයාලත් මෙතන try කරලා බලන්න. මේ place එකත් මරු, කෑමත් මරු. ඉතින් යාළුවනේ අපි තවත් වීඩියෝක් ඔයාලා අරන් එනකන් අපිත් එක්ක එකතු වෙලා subscribe කරලා තියාගන්න.